සේතු බාදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න කියලා හිතුවා පයිපින් එකකට කෝඩ් එක දාන විදිහ. ඒකෙන් ඩබල් පයිපින් කෝඩ් එකක් දාලා නෙක් එකක් මහගන්න විදිහ මෙන්න මේක තමයි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බලන්න අපි කොහොමද මේක කරගන්නේ කියලා අපි බලමු. මුලින්ම ඔයාලා කපා ගන්න ඔයාලගේ බ්ලවුස් එකේ හරි ගවුමේ හරි ඉදිරිපස කොටස තමයි තියෙන්නේ කියලා මේ හිතන්න. ඊට පස්සේ මේක මේ සාමාන්‍යයෙන් ඕනම කඩේකින් ගන්න පුළුවන් මේ කෝඩ් එක. ඊට වැඩිය පොඩි කොටන් කෝඩ් එකකුත් තියෙනවා. නමුත් දැනට මගේ ළඟ තියෙන මේ කෝඩ් එක මම මේක ගත්තා. ඒත් එක්කම පයිපින් එක කපලා තියෙනවා. බයස් පටිය කපලා තියෙනවා බලන්න. අඟල් දෙකක් පළල බයස් පටියක්. එතකොට මම රතු පාටින් කපලා තියෙනවා. රතු පාට දෙකක්, නිල් පාටින් දෙකක් කපලා තියෙනවා. පසුගිය වීඩියෝ නරඹන්න බයස් පටි කපන ආකාරය මම දාලා තියෙනවා ගොඩාක් වීඩියෝ වල. ඒත් එක්ක මේක ස්ටිෆ් එක අරන් තියෙනවා මම අඟල් 13මාරක් විතර දිග 14ක් ගත්තත් කමක් නැහැ. අඟල් 14ක් දිග මෙතන මම 13මාරයි තියෙන්නේ. 14ක් ගත්තත් කමක් නැහැ. 13මාරයි පළල අරන් තියෙනවා අඟල් 9ක්. කොහොම රෙදි කොටසක් ගත්තා අඟල් 6ක් පළල අඟල් 6ක් අඟල් 10ක් 10මාරක් වගේ උස රෙදි කොටසක් අරන් තියෙනවා. බලමු දැන් අපි මේක කොහොමද හරි ගස්ස ගන්න කියලා. කොටස අරගෙන මෙහෙම දෙකට නමලා අල්පිනිති දෙකක් අහගන්න ගානට තියලා හරියට නමලා තියාගන්න. ඊට පස්සේ අපි මෙතන ඉඳන් අපිට ඕන කරපළල ලකුණු කරගන්න පුළුවන්. මෙහෙම ඉස්සලා ඔයගොල්ලෝ මෙහෙම කරන්න ලේසි. මෙතනින් අඟල් 3 කාලක් වගේ ලකුණු කරලා හරස් රේඛාවක් අහගන්න එක ගොඩක් ලේසි. ඊට පස්සේ අපි මෙතෙන් නම් මේ පැත්තට අඟල් මම ලකුණු කරනවා 3මාරක්. 3මාරක් ලකුණු කරනවා. මෙතන ඉඳන් පහළට මම ලකුණු කරනවා 6මාරක්. 6මාරක් 7ක් 8ක් ඒ වගේ වලට ගන්න පුළුවන්. මමගේ කරේ හැඩය අනුව තමයි ඔයගොල්ලෝ දකින්නේ. ඉතින් ඒ හැඩය අනුව තමයි මම මේ ගත්තේ. 6මාරක් ගත්තා. ඉතුරු ටික මෙතනට ගත්තා 5මාරක්. 5මාරක් ගත්තා. ඊට පස්සේ මෙතන ඉඳන් මම බලන්න කාලක් ලකුණු කරනවා. අඟල් කාලක් මෙහෙටම. ඊට පස්සේ මෙතන ඉඳනුත් මේ පරතරේ මම ගත්තේ 3මාරයි. ඒ 3මාරම මේ පැත්තටත් ලකුණු කරලා හරස් රේඛාවක් මෙහෙම ඇඳ ගන්න. ඊට පස්සේ නැවත මේක මෙහෙම ඇඳ ගන්න. පැහැදිලි ඇති. මේ ටිකත් කෙලින්ම ඇඳගත්තත් කමක් නැහැ. අඟල් කාලක් හිටින්න මේ ටික මේ විදිහට කෙලින් ඇඳ ගන්න. බලන්න මම මෙන්න මේ කොටුවේ ඇතුලේ කර හැඩයක් අඳින්න යන්නේ. ඔයගලන්ට කැමති කර හැඩයක් අඳින්න පුළුවන්. මෙන්න මේ දොරේ මැද ලකුණු කරා මම මෙතනිනුත් අඟල් භාගයක් වගේ දාලා මට කැමති කර හැඩයක් මම අඳිනවා. මේ ටිකත් උහුම් තියන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන ඉඳන් අඟලක් තියලා වටේටම මාක් කරගෙන යන්න. බලන්න මෙන්න මේ වටේට මම මේ ප්‍රමාණය ලකුණු කරලා තියෙන්නේ අඟලක්. එතකොට දැන් මම මෙතන අඟල් කාලක් නෙමේ තියෙන්නේ. මෙතන ඉඳනුත් ඉස්සරහට අඟලක් තමයි ලකුණු කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මේක කපා ගන්න.
බලන්න මෙන්න මේ විදිහට තමයි මේ කොටස තියෙන්නේ. ඊට පස්සේ කරන්න ඕන දේ බලමු. තව මේ වගේ රෙදි කොටසක් ගන්න කන පිටපැත්ත හරවන්න. හරවලා මේකේ ඇලවෙන පැත්තක් තියෙනවා. මෙහෙම ගානට තියලා හරියටම ගානට තියන. දැන් එතකොට මෙතන අඟල් භාගයක පරතරයක් තියෙන්න ඕනේ. මෙහෙම තියලා අයන් කරගන්න ඕනේ. බලන්න මම මේක අයන් කරලා තියෙන. ඊට පස්සේ මේ පැත්තට අඟල් භාගයක් වගේ හිටින්න ගානට කපා ගන්න. මේ හරියට ඕනේ නැහැ. ඊට පස්සේ වලට පුළුවන් මේක මෙන්න මේ විදිහට පොඩ්ඩක් කට් මාක් දාගන්න වටේටම. පොඩි ඇලයකට තමයි අපි මේ කට් මාක් දානකොට දාන්න ඕනේ. දැන් අපි බලමු මේක මහන්නේ කොහොමද කියලා. මේ කොටස මහ ගන්න යන්නේ මෙන්න මේ විදිහට නමලා මෙන්න මහගෙන යන්න තියෙන්නේ වටේටම. බලන්න මම මේකේ ෆේසින් එකේ මෙහෙම හරි මැදින් ඉරක් ගහලා තියෙනවා. මෙතන කඳ කොටසේ හරි මැදින් මේ බලන්නකෝ නේ. මෙන්න නමලා අයන් කරලා හරි මැදින් මෙහෙම ඉරක් යන ගන්න. ඔයගලන්ට පහසු විදිහක් යන මම මේ රේඛාව දිගේ දුර මැහුමක් දාලා මහනවා. ඊට පස්සේ මේ කඳ කොටසෙත් මේ මැදින් මේ මැහුම කෙලින්ම මම මහනවා. පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් පොඩි කොටසක් කපලා අයින් කරගත්තත් කමක් නැහැ. නැත්නම් අපිට හරියට මේක තියාගන්න බලමු. මෙහෙම තියෙන. දැන් මේක අපි තියාගන්න ඕනේ මේ හොඳ පැත්ත. මේ ෆේසින් එකේ හොඳ පැත්ත මෙන්න මේ විදිහට. ඔයාලට පැහැදිලි වෙති. මෙහෙම තියාගන්න. එතකොට අපිට පුළුවන් මෙන්න මේ රේඛාව මේ විදිහට තියෙන අල්පනිත දෙකක් ගහ ගන්න පුළුවන්. හරි මැදින් මේ රේඛාවට මේ රේඛාව හිටින විදිහට මේ පේනවා මෙතනින්. ඊට පස්සේ මෙතන මේ අරට පේනවා මේ කෙලින් තියලා හරියටම අල්පනිතක් ගහ ගන්න. එතකොට මේක මහන්න ලේසි. ඊට පස්සේ අපි දැන් මහගෙන යන්නේ වලට තියෙන්නේ මෙන්න මේ ලයින් එක දිගේ මම පෑනෙන් පෙන්නන්න. මෙතනින් තමයි අපි මහගෙන යන්න ඕනේ. බලමු. දැන් මහගත්තා. මහගෙන ඉවර වෙලා අපි මෙතන අඟල් පොයින්ට් එකක් වගේ හිටින්නේ. මේ ටික දැන් අපිට කපලා අයින් කරන්න පුළුවන්. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ පොඩි කට් මාක් දාලා තියෙනවා මේ වගේ. මේක ඊට පස්සේ මෙහෙම හරව ගන්න. මෙන්න මේ විදිහට තියෙන්නේ. අනිත් පැත්ත හැරුවම ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක අවුට්ලයින් එකක් ගහන්නත් පුළුවන්. නමුත් මේක ඊට වැඩිය හොඳයි මේ විදිහට අල්පෙදිරින් හදව ගන්න. බලන්න මම මේ පටි කොටස මෙහෙම මහලා මේ විදිහට මහලා මෙතනින් නවත්තලා මේ ටික මහලා නැහැ. මේ ටික මහලා මේ විදිහට තියෙන. ඊට පස්සේ මේක මෙතනින් අනිත් පැත්ත හරවලා මුළු ටික ලස්සනට හදාගන්න. මෙන්න මේ විදිහට මුළු ටික ලස්සනට හදාගන්න. හදාගෙන
මෙතන දැන් මෙහිලා නැහැ. මේ චුට්ට ඔයගොල්ලෝ මහ ගන්න ඕනේ මෙතන මේ. මේකට සිපර් ෆුට් එක දා ගන්න වම් පැත්තේ සිපර් ෆුට් එක. මම මෙතන වම් පැත්තේ සිපර් ෆුට් එක දැම්මා. ෆුට් සාමාන්‍ය ෆුට් එක මාරු කරලා ඊට පස්සේ දැන් මෙන්න මේ කෝඩ් එක තියලා මහන විදිය බලන්න. මේක හරියට මෙහෙම දෙකට නවා ගන්න හරියට. නමලා අපිට තියෙන්නේ මේ විදිහට මෙහෙම තියලා ගානට මේක නමලා මෙහෙම මහගෙන යන්න තියෙන. ඔයගලන්ට මේක ඇදේ වගේ හිතනවා මෙතන මෙහෙම දාලා ගන්න. මේක හරියට දෙකට මැද්දෙන් නමලා මේ විදිහට මහගෙන යන්න තියෙනවා. මෙන්න මේ විදිහට මහ ගන්න. එතකොට රතු පාටින් දෙකක් ඕනේ මේ විදිහට. නිල් පාටින් දෙකක් මම මහලා තියෙන ඉන්න පොඩ්ඩක් බලමු. මේ විදිහට නිල් පාටින් දෙකක් ඕනේ රතු පාටින් දෙකක් ඕනේ. එතකොට දුර ගන්නකොට අපි මේ කෝඩ් එකේ මෙන්න මේ කර ළඟ ඉඳන් මේ ගානට අරගෙන මෙතන ඉඳන් තව අඟල් දෙකක් විතර වැඩිපුර කෝඩ් එක අරගෙන මේ විදිහට පාට දෙකෙන්ම මහ ගන්න කොටස් දෙක දෙක. බලමු දැන් මේ පයිපින් එක මේ කර හැඩයට කොහොමද තියලා මහගන්නේ කියලා. මෙන්න මෙහෙම තියලා අපි මේක සිපර් ෆුට් එක තියෙද්දිම තමයි මහන්න ඕනේ මෙහෙම තියලා. ගානට මහගෙන යන්න ඕනේ. බලන්න දැන් මේ අපි එක පයිපින් එකක් මැහුවා තියලා අනිත් පයිපින් එකත් මේ විදිහටම තමයි මහන්නේ. බලමු රතු පාට එක. ඊට පස්සේ අනිත් කෝඩ් පයිපින් එක මෙහෙම තියලා මේ මැහුම උඩින්ම මහගෙන යන්න පුළුවන්. එතකොට අපි නිල් පාට කෝඩ් එක අල්ලපු මැහුම උඩින්ම තමයි මේ මැහුම යන්නේ. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. මම මෙතනින් නැවත්තලා මේක මේ පැත්තට හරවනවා. චුට්ටක් ඉස්සරහින් තමුවා. ඊට පස්සේ ඔයාලට තව විදිහක් තියෙනවා. මම මේක මේ විදිහට ඇල්ලුවා. දැන් මේකේ මේ දෙකම එකට තියලා මම අහලා තියෙන ඉස්සෙල්ලාම නේ. එකක තියලා මහපු දෙක. මේ දෙක අපි අල්ලනවා. මෙන්න මෙහෙම තියලා. පැහැදිලි ඇති උලන්ට මෙතන කෙලින්ම හමක් දාලා එතකොට රතු පාට දෙක තමයි මේක ළඟට එන්න ඕනේ.
තියෙන්නේ මේ පැත්තේ ගානට මේ දෙක කපලා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තියෙන ඊට පස්සේ අපි මෙන්න මේ කොටස ඉස්සෙල්ලා කපාගත්තු කොටස මේ යටට තියලා මහ ගන්න පුළුවන්. ඒක සාමාන්‍ය වලට කැමති. එතකොට දැන් අපිට ඕන නම් මෙතන චුට්ටක් මෙහෙම කරන්නත් පුළුවන්. නැත්නම් මේ ගානටම තියලා මහ ගන්නත් පුළුවන්. බලමු. බලන්න මෙන්න මේ කොටස මෙතන මම අර කපාගත්ත පොඩි පටි කෑල්ල තියලා තියෙන්නේ. මේක මෙතනින් මෙහෙම මහ ගන්නවා. මෙන්න මේ විදිහට තමයි අපේ ඩබල් පයිපින් එක අල්ලපුවම කෝඩ් එක දාලා නෙක් එක තියෙන්නේ. ගොඩාක් ලස්සන කුර්තා බ්ලවුස් වලට ඒ වගේම සාරි බ්ලවුස් එකකට දාන්න පුළුවන්. උත්සාහ කරලා බලන්න. වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.